අයිබෝවන් කියලා පිළිගන්නවා අදත් SL Photo YouTube channel එකට. ඉතින් අද අරන් ආවේ Samsung සමාගමෙන් රිලීස් කරපු latestම mid range 5G device එක ගැන කතා කරන්න. ඒ තමයි Samsung M42 කියන මෙයාලගේ අලුත්ම mid range device එක. හැබැයි මේක අසන්න වශයෙන් ලංකාවේ රුපියල් 70000කට තමයි අලිවි වෙන්නේ. හැබැයි මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් සමහර රුපියල් 50000ටත් වඩා අඩු. හෝ එහෙම නැත්නම් රුපියල් 30000ටත් අඩු device වල තියෙන ස්පෙસિෆිකේෂන් බොහොමයක් මෙන්න මේ රුපියල් 70000 device එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඇත්තටම මෙන්න මේ M42 කියන 5G smartphone එක මේ ගානට වටිනවද සහ මගේ first impression එක මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වේවි. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි මුලින්ම මෙන්න මේ M52 එක පොඩ්ඩක් අන්බොක්ස් කරගෙන බලමු බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මොකද ආසන්න වශයෙන් රුපියල් 70000ක ඩිවයිස් එකක්. ඉතින් මේ විදිහට සුදු පාට බොක්ස් එක බලා ගන්න පුළුවන් සහ M42 5G කියලා සඳහන් වෙනවා. ඒ වගේම මට අද හම්බෙලා තියෙන්නේ මේකේ ග්‍රේ කලර් එක. මේ විදිහට සීල් එක කල්ලා ඕපන් කරගත්ත ගමන්ම අපේ ඩිවයිස් එක බලා ගන්න පුළුවන්. Type C cable එක වගේම 15 watt fast charging adapter එක බලා ගන්න පුළුවන්. මේක 18 watt හෝ 25 නෙමේ 15 watt. හැබැයි fast charging blue. ඒ වගේම තමයි තවත් එක්ස්ට්‍රා බොක්ස් එකක් තියෙනවා. මේකේ තියෙනවා SIM remote tool එක, paper works එක, back cover එකක් මේකට ඇවිල්ලා නැහැ. කොහොම හරි මෙන්න මේ බොක්ස් එක ඇතුලේ අපිට headphone එකක් හෝ මේක protect කරගන්න පුළුවන් case එකක්වත් ඇවිල්ලා නැහැ. වගේම මෙන්න මේ phone එක protect කරන්න අඩුම ගානේ normal sticker එකක්වත් display එකට apply කරලා නැහැ. සාමාන්‍යයෙන් ගොඩක් device වල අඩුම ගානේ normal sticker එකක් හෝ display එක උඩින් අලවලවනවා. හැබැයි මේක අපිට මේ විදිහට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේ තියෙන්නේ අන්නේ රුපියල් 70000ක් වටින Samsung Galaxy M42 කියන device එක. අපි මුලින්ම මේකේ තියෙන design එක සහ button and ports ගැන පොඩ්ඩක් කතා කරලමු. device එක උඩ noise cancellation microphone එක තියෙනවා. දකුණු පැත්තේ power button එක සහ volume request බලා ගන්න පුළුවන්. පල්ලෙහාට ආවොත් 3.5mm audio port එක හොඳ දෙයක්. Type C port එක සහ main microphone එක වගේම main speaker එක බලා ගන්න පුළුවන්. මේක dual speaker setup එකක් නැහැ. single speaker එකක්. ඒ වගේම තමයි වම් පැත්තේ SIM tray එක බලා ගන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නයකට තියෙන්නේ මේක hybrid dual SIM tray එකක්. මේකේ අපිට SIM දෙකක් එකපාර වගේම SD card එකක් පාවිච්චි කරන්න බෑ. ඒ වගේම තමයි back side එකේ 4S විදියට හදපු camera module එක බලා ගන්න පුළුවන්. flash light එක තියෙනවා සහ පල්ලෙහාට වෙන Samsung logo එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි back එකේ තියෙන design එක ගත්තොත් සම්පූර්ණයෙන්ම glossy finish එකක් තියෙන්නේ. පුළුවන් තරම් හීරෙන්න බලයි. මොකද මේක plastic build එකක්. සම්පූර්ණ plastic frame එකක් plastic සහ display එක protect කරලා තියෙනවද කියලාවත් කිසිම තැනක සඳහනක් නැහැ. අඩුම ගානේ මොන material එකද පාවිච්චි කරලා තියෙන්නේ කියලා. සාමාන්‍ය රුපියල් 70000 range එකට ගියොත් අඩුම ගානේ Corning Gorilla Glass 6 වත් තියෙන්න ඕනේ. හැබැයි මේක කිසිම සඳහනක් නැහැ. හැබැයි design එක දැකපු එකම හොඳ දේ තමයි සාමාන්‍යයෙන් එන M series වලට වඩා back එක ටිකක් වෙනස් කරලා තියෙනවා. මේකේ කොටස් 4කට බෙදලා තිනවා සහ ටිකක් වෙනස්ම විදිය පැටර්න් එකක්. ඒකින්ද ටිකක් අමුතුම ලස්සනක් තියෙනවා. හැබැයි ප්ලාස්ටික් තියෙන්නේ. ඒ වගේම ආසන්න වශයෙන් ග්‍රෑම් 200ට වඩා අඩු හින්දා ගොඩක් වෙලාවක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ගොඩක් මහතත් නැහැ. සාමාන්‍යයෙන් අපේ තියාගෙන පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ කම්ෆර්ටබල් ෆීල් එකක් වෙනවා. මොකද දෙපැත්තේ කර්ව් කරලා තියෙන හින්දා. කොහොම වුණත් රුපියල් 70000 කියන රේන්ජ් එකට ආවොත් මේ බිල්ඩ් එක ගැන කිසිම විදියකට සතුටු වෙන්න බෑ. අඩුම ගානේ මේකට ඩිස්ප්ලේ එකට හෝ ගොඩක් හොඳ ප්‍රොටෙක්ෂන් එකක් දීලා බෑක් එක ප්ලාස්ටික් කාවට කමක් නැහැ. ෆ්‍රේම් එක හෝ ඇලුමිනියම් දුන්නා නම් කොහොම වුණත් ඩිස්ප්ලේ එක ගැන කතා කරන්න ඕනේ. මෙන්න මේ මොන්ස්ටර් M series එක කියන්නේ මෙයාලගේ monster series එක. මෙන්න මේ monster M42 කියන device එකේ. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් අඟල් 6.6ක full HD plus එන්න තිබ්බ display එකට HD plus දාලා Super Amoled panel එකක් දාලා තියෙනවා. ඒ වගේම විශේෂම 266ක PPI එකක්. 70000ට. කොහොමවත් Super Amoled panel එකක් තියෙන හින්දා in display fingerprint sensor එක බලා ගන්න පුළුවන්. හැබැයි ඒකත් එකපාරින් නම් අන්ලොක් කරගන්න හම්බෙන්නේ නැහැ. මොකද මම දන්නේ නැහැ මේ වගේ price range එකකට මේ device එකේ display එක මාරම විදිහට cheap මට්ටමට හදලා තියෙන්නේ ඇයි කියලා. මොකද මෙන්න මේ HD plus resolution එකෙන් එන display එකක් අපිට ඕන තරම් රුපියල් 30000ට වඩියෙන් හොයාගන්න පුළුවන්. සාමාන්‍ය 50000ට වගේ ගියොත් full HD දාලා 120 Hz refresh rate එකකට වගේ යන්න තියෙන ඕන තරම් smartphone දැනට ලංකාවේ market එකේ තියෙනවා. ඉතින් එහෙම බලද්දී රුපියල් 70000ට HD plus කියන්නේ මේ device එකේ තියෙන disappointment point එක තමයි මෙන්න මේ display එක. කොහොමවත්
Super AMOLED panel එකක් තියෙන හින්දා colors හොඳයි, brightness හොඳයි, outdoor වලදී deep black බලා ගන්න පුළුවන්. ඒ වගේම content එකක් බලද්දී ගොඩක් හොඳ මට්ටමේ colors බලා ගන්න පුළුවන් වෙනවා. හැබැයි ඉතින් මෙයාලට ඉතින් බඩුම ගන්න HD+ වෙනකොට ඉස්සරහින් තව පොඩි F කැල්ලක් දාලා full HD කරා නම් ඇත්තටම මේක ගොඩක් හොඳ මට්ටමේ device එකක් කියලා කියන්න තිබ්බා. කොහොමුණත් display එක ගැන නම් කිසිම සතුටක් නැහැ මෙන්න මේ M42 device එක ගැන. ඒ වගේම මෙන්න මේ Monster M42 device එකේ specification කිව්වොත් මගේ අතේ තියෙන අද 8GB version එක මේකේ 6GB version එකක් එනවා. හැබැයි ලංකාවට එනවත් දන්නේ නැහැ. ඒ වගේම 128GB storage එකක් බලා ගන්න පුළුවන් UFS 2.1 වලින්. මේ වෙනකොට ආසන වශයෙන් රුපියල් 60000ට UFS 3.1 බලා ගන්න පුළුවන්. හැබැයි 2.1 තියෙන්නේ. ඒකත් හැබැයි කොහොම වුණත් මේකට පාවිච්චි කරලා processor එක ගැන නම් ගොඩක් සතුටු වෙන්න ඕනේ. මොකද සාමාන්‍යයෙන් Samsung device වල අපිට බලා ගන්න හම්බෙන්නේ Exynos chipset ලංකාවට එනේවල. හැබැයි මේ පාර මේකට Snapdragon 750 කියන 8 nanometer 5G chipset එක මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම Adreno 619 කියන GPU එක තියෙන හින්දා මේක අපිට average මට්ටමේ performance එකක් බලා ගන්න පුළුවන්. flagship මට්ටමේ නෙමෙයි. ඉතින් කොහොම වුණත් මේකේ තියෙන performance වලට මට කරන්න ලොකු complaint එකක් නැහැ. මොකද casual user කෙනෙක්ට social media පාවිච්චි කරන normal විදිහට camera එක පාවිච්චි කරන සහ day to day use කරන normal පොඩි apps සහ ටිකක් හොඳ game එකක් play කරන්න පුළුවන්. කොහොම නමුත් Antutu Sco එක මට බලා ගන්න හම්බුනේ 3,1892ක ගයක්. සාමාන්‍යයෙන් මේක ගොඩාක් ලොකු performance range එකක් නෙමෙයි. මොකද සාමාන්‍ය රුපියල් 50000 වගේ range එකේ අපිට මේ වගේ performance තියෙන devices ඕන තරම් ලංකාවේ මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ latest Android 11 සහ මෙයාලගේම One UI 3.1 තියෙන හින්දා ගොඩක් හොඳ user experience එකක් මෙන්න මේ device එකේ ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ M42 එකේ තියෙන battery එක monster battery එකක් කියලා කියන්නේ. මිලිඇම්පියර් 5000ක battery එකක් හම්බ වෙනවා 15 watt fast charging එක. සාමාන්‍යයෙන් fast charging කිව්වම අඩුම ගානේ 25 watt එහෙම නැත්නම් 33 watt වගේ range එකක් තමයි ලංකාවේ මේ වෙනකොට තියෙන්නේ fast charging කියලා. හැබැයි මේකේ තියෙන්නේ 15 watts. ඉතින් ඒකින්ද මේක charge කරගන්නත් ආසන්න වශයෙන් ටිකක් වැඩි වෙලාවක් යනවා. හැබැයි battery performance ගත්තොත් කිසි ප්‍රශ්නයක් නැහැ. දවස් එකමාරක් ඔයාලට අදින්න පුළුවන්. මොකද full HD නෙමෙයි තියෙන්නේ. HD+ තියෙන හින්දා පැය 70000ට ගන්න device එකේ අසන වශයෙන් දවස් එකමාරක් බැටරි එක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මට notice වෙච්ච දෙයක් තමයි මේක ටිකක් charge එකේ ගහලා තියදී පැය භාගයක් විතර device එක හොඳටම heat වෙන්න ගත්තා. මගේ device එක ඇවුලාද දන්නේ නැහැ. සාමාන්‍යයෙන් පොඩි heat එකක් ආව වෙන පාවිච්චි කරන smartphone වලට සාපේක්ෂව. ඉතින් අවසාන වශයෙන් මේකේ තියෙන camera setup එක ගැන කතා කරොත් 48 megapixel main camera එකක් හම්බ වෙනවා aperture 1.8 වලින්. ඒ වගේම 8 megapixel ultra wide එකක් තියෙනවා සහ 5 megapixel depth වගේම තවත් 5 megapixel macro sensor එකක් සහ selfie camera බලා ගන්න පුළුවන් megapixel 20කින්. කොහොම වුණත් මෙන්න මේ camera setup එකේ දැකපු විශේෂ කාරණාව තමයි මේකේ තියෙන 8 megapixel ultra wide sensor එක සාමාන්‍ය මගේ ළඟ තියෙන smartphone වල තියෙන ultra wide එකට වඩා ටිකක් ලොකු area එකක් cover කරනවා. ඉතින් ඒකෙන් ගොඩක් වෙනස්ම විදිහේ perspective එකක් capture කරන්න පුළුවන් ටිකක් ලොකු area එකක්. කොහොම නමුත් මේකේ තියෙන overall camera setup එක ගත්තොත් ඉතින් average මට්ටමේ තමයි තියෙන්නේ. මේකේ මට ගොඩාක් ලොකු මේක හොඳයි කියන්න නැහැ. සාමාන්‍යයෙන් රුපියල් 40000 30000 50000 වගේ තියෙන range එකක තියෙන camera performance එකක් මේකේ බලා ගන්න පුළුවන්. අඩුම ගානේ මේක අපිට full HD video එකක් 60 fps වලින්ම shoot කරන්න බෑ. 4K 30 fps full HD 30 fps වලින් විතරයි shoot කරන්න හම්බෙන්නේ. ඉතින් ඒකින්ද ගොඩක් ලොකු video performance එකකුත් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට මේ photo sample සහ video samples වලින් පොඩි idea එකක් ගන්න පුළුවන් මේකේ තියෙන camera setup එකේ performance මොන වගේද කියලා. මේ තියෙන්නේ Samsung Galaxy M42 device එකේ selfie camera එකෙන් shoot කරන video එකක්. ඒ වගේම audio එක pick කරන්නෙත් මේ device එකෙන්මයි. හැබැයි මේක අපිට 4K video එකක් shoot කරන්න බෑ. full HD 30 fps වලින් විතරයි shoot කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් කොහොම වුණත් මේකේ තියෙන HDR නම් ගොඩක් හොඳට වැඩ කරන්නේ නැහැ කියලා තමයි පේන්නේ. මොකද අහසේම නිල් පාටට තියෙන. හැබැයි මගේ මූණ ගන්න ඕන හින්දා අහස සම්පූර්ණයෙන්ම සුදු වෙලා තියෙනවා.
මේකේ අඩුම ගානේ EIS වත් පහසුකම නැහැ. ඉතින් ඒකින්ද වීඩියෝ වලට මෙයින් ෆෝකස් එකක් දෙනවා නම් මම හිතන්නේ මේක ඔයාලට සුදුසු නැහැ කියලා. ඉතින් අවසාන වශයෙන් මෙන්න මේ Samsung Galaxy M42 කියන device එකේ මගේ අදහස කිව්වොත් ඔයා die hard Samsung fan කෙනෙක් නම් ඔයා ගත්තේ Samsung phone එකක් විතරක් නම් ඔන්න ඔයාට යන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමේ 5G smartphone එකක් තමයි මෙන්න මේ Samsung Galaxy M42 කියන්නේ. හැබැයි බ්‍රෑන්ඩ් එක ප්‍රශ්නයක් නැතුව ගොඩක් හොඳ performance එකක්, ගොඩක් හොඳ camera setup එකක්, ගොඩක් හොඳ display එකක් සහ ගොඩක් හොඳ battery capacity එකක් බලාපොරොත්තු වෙනවා නම් මේ device එක කිසිම වෙලාවක recommend කරන්නේ නැහැ. මොකද මෙන්න මේ price range එකේ තියෙන මේකේ තියෙන ගන්න තියෙන එකම දේ 5G කියන එක විතරයි. හැබැයි ලංකාවේ හරියට 4G නැතිකොට මොකටද 5G phone එකක් දැම්ම ගන්න. මොකද ඉස්සරහට ගොඩක් හොඳට 5G coverage එකක් ඇවිල්ලා towers ගොඩක් වැඩිලා එනකොට ආසන්න වශයෙන් 5G එකක් රුපියල් 50000ට 30000ටත් ගන්න පුළුවන් වේවි. ඉතින් ඒකින්ද ඇමරිකාව අරගෙන අවුරුදු 5ක් 10ක් එක දිගට පාවිච්චි කරනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. 5G කියන දේ තියෙනවා. හැබැයි අනිත් දේවල් ගත්තොත් overall overprice කරපු device එකක් තමයි මෙන්න මේ M42 කියන්නේ. කොහොමනත් මෙන්න මේ රුපියල් 70000 range එකේ තියෙන ගොඩක් හොඳ smartphone ගත්තොත් විශේෂයෙන්ම Mi11 Lite තියෙනවා, Poco X3 Pro තියෙනවා, Vivo V21e තියෙනවා, Oppo F19 Pro තියෙනවා සහ Realme 8 එකත් මෙන්න මේ price range එකේ තියෙන ගොඩක් හොඳ මට්ටමේ perform කරන devices. ඉතින් 5G කියන දේ විතරක් ඕන නම් කිසි ප්‍රශ්නයක් නැහැ M42 එක ගන්න. ඉතින් අනිත් දේවල් ගැන කතා කරොත් මට තියෙන්නේ මෙන්න මේ M42 කියන්නේ ලංකාවට ටිකක් වැඩිපුර මම හිතන්නේ luxury item එකක් කියලා හිතාගෙන price කරපු device එකක්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි සරලවම මෙන්න මේ device එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයාගේ අදහසක් මතක හිටු පල්ලෙහා comment එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න ඔයා පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo එකකින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ. Thank you.